සාදරයෙන් පිළිගන්නවා ගේමින් ගමේ YouTube channel එකට. ඉතින් අද මම ගෙනාවේ කොහොමද Blood Strike PC version එක දාගන්නේ කියලා PC එකට. ඉතින් ගොඩක් අය අහලා තිබ්බා මේ කොහොමද ඒක දාගන්නේ එහෙම කියලා. ඒගොල්ලන් ගොඩක් එරර්ස් ආවා කිව්වා. ඒ එරර්ස් වලටත් මං කියන්නම් මේකක්. ඉතින් අපි බලමු කොහොමද දාගන්නේ කියලා. ඔයගොල්ලන් මුලින්ම ඔයගොල්ලන්ගේ තියෙන බ්‍රවුසර් එකට යන්න. මං ඔයගොල්ලන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඒ ගහන්න Blood Strike PC download කියලා ගහන්න. Blood Strike PC download කියලා ගහුවම එනවා. ඒ ගහුවම මේ ඒගොල්ලන් ඔෆිෂියල් වෙබ් පේජ් එකට වැටෙයි. ඔකට ගියාම තියෙන මේ ඩවුන් Windows කියලා තියෙන එකක්. Windows කියන එකට ක්ලික් කරාම ඒක ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා. ඔය නිකන් ෆේක් පේජ් එකක් වගේ එකක් ඇවිල්ලා. ඒක මං හිතන්නේ MB මං හිතන්නේ 500 ගාණක්, MB 200 ගාණක්. ඒක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඉන්ස්ටෝල් කරගන්න විදිය දැන් මං කියලා දෙන්නම්. මේක මං ඩවුන්ලෝඩ් කරලා තියෙන එක නිසා ඉන්ස්ටෝල් කරපු විදිය මං කියන්නම්. නඩේක ඉන්න. Hi guys, මේ ඉන්ස්ටෝල් කරාට පස්සේ ඉතින් මෙහෙම තමයි පෙන්නන්නේ Blood Strike එක. මෙහෙම තමයි පෙන්නන්නේ. ඊට පස්සේ ඔයා ඒක උඩ ඩබල් ක්ලික් කරන්න. වැඩි ගණන් ගන්න එපා. ඔය ඉස්ස පොඩ්ඩක් කට පොඩ්ඩක් පෙන්නන වැඩි ගණන් ගන්න එපා. ඊට පස්සේ guys මෙහෙම වෙනවා. Run as administrator එකට yes දීලා ඊට පස්සේ guys, ඊට පස්සේ ඔයාලා accept දෙන්න. accept දීලා ඔයාගේ ෆයිල් ලොකේෂන් එක තෝරලා ඉන්ස්ටෝල් වෙන්න දාලා මේක GB 20ක් තියෙනවා. දැන් මෙහෙම ඩවුන්ලෝඩ් වෙන්න දාන්න. ඒ කියන්නේ මේකෙන් ඔහොම ඩවුන්ලෝඩ් වෙන GB 22ක්. ඒක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අනිවාර්යයෙන් ඔයගොල්ලන්ගේ මෙහෙම වෙනවා. ඊට පස්සේ මෙහෙම, මේ ප්ලේ වෙන්න දෙන්න තියෙන්නේ. ඊට පස්සේ run as administrator දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට එයි දැන් ඥානයක් දෙන්න ආවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේ ගානට ප්ලේ කරන්න ඔයගොල්ලන් සෙටින් හදාගෙන, ඔයගොල්ලන්ට මම ඇකවුන්ට් එකක් ඇඩ් කරන විදිය කියන්න. ඔන්න ඔහොම ඕපන් කරාට පස්සේ ආවට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මම මේ දැන් ඇකවුන්ට් එකට මේ ලොග් වෙලා තියෙන ඇකවුන්ට් එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ස්විච් ඇකවුන්ට් වලට යන්න. ස්විච් ඇකවුන්ට් වලට ගිහිල්ලා මගේ මෙහෙමනේ ඔයගොල්ලන්ගේ මුලින්ම මෙහෙම වැටෙනවා. ඊට පස්සේ ඔයාලා ලොගින් විත් Google දෙන්න. ලොගින් විත් Google දීලා, ඔයා මෙතනින් සයින් ඉන් වෙන්න ඔයාගේ ඊමේල් එක තියෙන ඇකවුන්ට් එක දීලා FB නම් FB ඒ විදිහට දීලා ලොගින් වෙන්න. ඉතින් යාළුවනේ එච්චරයි කරන්න තියෙන්නේ මේක නම්, ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ මං ඔයගොල්ලන්ට හොඳ සෙටින් ටිකක් ගෙනහලා දෙන්නම් මේ පස්සේ වීඩියෝ එක. ඉතින් දැන්ට මේ වීඩියෝ එක ඉවරයි ගයිස්. ඉතින් මම ඔයගොල්ලන්ට කියනවා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා දෙන්න. සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. මේක 1K ගැහුවත් ඔයා අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට ඔප් එකක් දාලා දෙන්න. ඒ කියන්නේ මේ ජෙම් 100ක්. ඒ කියන්නේ අර බ්ලඩ් ස්ට්‍රයික් ජෙම් 100ක් දාලා දෙනවා. ඒ කියන්නේ ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් කෙනෙක් කෙනාට, 1K ගිහිල්ලා දැම්මොත් අනිවාර්යයෙන් ජෙම් 100ක් දෙනවා. ඔයගොල්ලන් ඇවිල්ලා මේ සබ්ස්ක්‍රයිබ් කරලා දීලා ලයික් කරලා දෙන්න. එහෙනම් මං ගියා නැවත වීඩියෝ එකකින් හම්බ වෙමු සෙන්සිටිව් වීඩියෝ එකකින්. එහෙනම් මං ගියා.